බඩලන්ද වාර්තාව සභාගත කරන්න. බඩලන්ද වාර්තාව සම්බන්ධව මම දැක්ක අල් ජසීරා, මමත් ඒක බැලුවා සෑහෙන වෙලාවක්. ඒකේ හොඳක් තියෙනවා නරකක් තියෙනවා. ඔබතුමා කිව්වා වගේ ෆෙරාරිම නෙමෙයි, සමහර වෙලාවට තමුන්නාන්සේලා හැම මුහුණ දුන්නා නම් මට හිතා ගන්න පුළුවන් ඔය කොයි විදිහට අවසන් වේද කියලා. නමුත් නෑ, එතුමා ඉන්න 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 කලබල වෙන්න එපා. දැන් එතුමාත් කලබල වුණා. පොඩ්ඩක් ඉන්න. ඔබතුමා දන්නවා අපේ හිරු සලකුණට ගියා. වෙනත් විශේෂ විපක්ෂ ඉන්නකොට විශේෂයෙන්ම අපේ ජනාධිපති අනුර සහෝදරයාව මම හිතන්නේ ඔහොම නෙමෙයි. FBI ගෙනහිල්ලා හතරවෙනි තට්ටුවේ ප්‍රශ්න කරන ප්‍රශ්න කරන්නේ අපි ඒවා හරියට කරලා තිබෙනවා. හැබැයි ඔබතුමා දන්නවා අපේ හිරු සලකුණට ගියා. වෙනත් විශේෂ විපක්ෂ ඉන්නකොට විශේෂයෙන්ම අපේ ජනාධිපති අනුර සහෝදරයාව මම හිතන්නේ ඔහොම නෙමෙයි. FBI ගෙනහිල්ලා හතරවෙනි තට්ටුවේ ප්‍රශ්න කරන ප්‍රශ්න කරන්නේ අපි ඒවා හරියට කරලා තිබෙනවා. What is wrong with you people?